අද මං හදන්නේ ඉතාමත් රසවත් අතුරුපසක්. මේකට ඕන වෙන්නේ ප්‍රධාන අමුද්‍රව්‍ය 2යි. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම මේකට අරගෙන තියෙනවා යෝගට් ග්‍රෑම් 250ක්, බිත්තර 2ක්. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. බ්ලෙන්ඩර් ජාර් එකක් අරගෙන යෝගට් ටික එකට දාගන්නවා. බිත්තර 2ත් ඒකටම එකතු කරගන්නවා. වැනිලා තේ හැන්දකුත් ඒකට දමා ගන්නවා. අපි දැන් මේ සියල්ලම හොඳින් බ්ලෙන්ඩ් කරගමු. බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට. අපි දැන් ඒ ටික මේ විදිහට භාජනයකට දාගන්නවා. ඉන්පසු අපි මේ දමාගත් මිශ්‍රණය ෆොයිල් පේපර් එකකින් මේ විදිහට ආවරණය කරලා හුමාලෙන් තඹ ගන්නවා. දැන් අපේ පොඩිම තැම්බිලා ඉවරයි. අපිට පුළුවන් මෙය ශීතකරණයේ තබලා හොඳින් කූල් කරලා ගන්න. හොඳින් කූල් වුණාට පස්සේ අපිට පුළුවන් අපේ පොඩිම කැමති විදිහට සරසගෙන රස බලන්න. ඔයාලත් ඉතින් මේ රසම රස ලේසිම ලේසි රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.